දවසේ අලුත් වන පුවත් දැනගන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. රංගන ද සිල්වා කියන්නේ අප රටේ ඉන්න දක්ෂ නිවේදකයෙක්. ඉතින් ඇත්තටම පසුගිය කාලේ ඔහු ඉතාමත් ජනප්‍රිය වුණා. ඔහු ඉදිරිපත් කරන ඔහුගේ YouTube channel එක මගින් ගොඩක් දෙනා ප්‍රසිද්ධ චරිත බවට පත් වෙලා තිබෙනවා. ඉතින් එම YouTube channel එක මගින් කරන වීඩියෝ පවා ඉතාමත් ජනප්‍රිය වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙවර රංගන ද සිල්වා ජනප්‍රිය වුණේ පසුගියදා ඇයගේ දියණියගේ උපන්දිනය නිමිත්තෙන් සිදු කර තිබූ පුදුම කිරීමේ උපන්දින සාදය නිසා. ඉතින් මෙම උපන්දින සාදයට කලා ලෝකයේ තරු රාශියක් සහභාගී වුණා. ඉතින් ඇයගේ දියණිය ඉතාමත් ලස්සන දියණියක්. අවුරුදු 18ක උපන්දිනය සමරන දියණියගේ උපන්දිනය සැමරුම කා අතරත් ඉතාමත් ජනප්‍රිය වුණේ කවුරුත් නොසිතුව පරිද්දෙන් හරිම ලස්සනට සංවිධානය කර තිබූ නිසාවෙන්. ඉතින් රංගන ද සිල්වාගේ දියණියගේ උපන්දින සාදයට කලා ලෝකයේ සෑම තරුවක්ම සහභාගී වී තිබීමත් විශේෂත්වයක්. ඉතින් කෙසේ වෙතත් ඉතාමත් ලස්සනට ඇය සැරසී සිටියා. එය කාටත් මනරම් දසුනක් වුණා. ඉතින් ඇයගේ දිගු වරලස නිසාවෙන් ගොඩක් දෙනා ඇයට ඉතාමත් ආදරණීය ලෙස වශී වුණා. ඉතින් ඇත්තටම කලා ලෝකේ කාටවත් අමතක නොවන මෙම උපන්දින සාදය රංගන ද සිල්වාත් මවිත කිරීමට සමත් වූ උපන්දින සාදයක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඇයගේ දියණිය පුදුම කිරීමට රංගන ද සිල්වා මේ කරපු ව්‍යර්ථය ඇත්තටම සාර්ථක වුණා කියලා ගොඩක් දෙනා කිව්වා. ඉතින් ඒ වගේම ගොඩක් දෙනා කිව්වේ ඇත්තටම මේක හරිම ලස්සන උපන්දින සාදයක්. ඒ වගේම රංගන ද සිල්වාගේ දියණියත් ඉතාමත් ලස්සනට සැරසී සිටියා. ඉතින් කාලෙකට අමතක නොවන උපන්දින සාදයක් සංවිධානය කිරීම වෙනුවෙන් රංගන ද සිල්වාට කලා ලෝකයේ සෑම දෙනාම පාහේ ස්තුති කිරීමටද අමතක කරේ නැහැ. ඉතින් මේ වගේ අලුත් තොරතුරු දැනගන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.